Hi guys, ඔන්න අද සුපුරුදු පරිදි අපි ප්‍රෝග්‍රෑම් එකේ හමු වෙනවා. ඉතින් ඇත්තටම දැන් ඔන්න උච්චතම තත්ත්වයකට ඇවිත් තියෙනවා. අද තමයි අවසාන ඒ කියන්නේ භයානකම රාත්‍රිය උදා වෙන්නේ. මොකද ඒකට හේතුව තමයි ඉන්දීය පාකිස්තාන යුද්ධය. මේ අද සංදිස්ථානයක් විදිහට ඒ කියන්නේ අද ටර්නින් පොයින්ට් එකක් විදිහට තමයි මේ රාත්‍රිය වුන් නම් කරලා තියෙන්නේ. මොකද හේතුව දැනටමත් ඒ කියන්නේ ඕල්රෙඩි දැනටමත් දෙපාර්ශ්වය අතර වෙඩි හුවමාරු සිදු වෙනවා. මේ හැම රාත්‍රියකම හැමදාම අදටත් දෙපාර්ශ්වය අතර වෙඩි හුවමාරු සිදු වෙනවා. නම් කිසිම විදියකට තුවාලකරුවන්වත් මේ ඒ කියන්නේ කවුරුත් මිය ගිහිල්ලවත් කියලා කිසිම කෙනෙක් වාර්තා වෙන්නේ නැහැ. එතකොට පාකිස්තානයේ බුද්ධි තොරතුරු වලින් හොයාගෙන තියෙනවා අනිවාර්යයෙන්ම ඉන්දියාව අද රාත්‍රියේදී ප්‍රහාරයක් එල්ල කරන්න නියමිතයි කියලා. ඉතින් එතකොට මේ සම්බන්ධයෙන් මේ විදිහට මෙහෙම යද්දී අපේ ඒ කියන්නේ ලංකාවත් මේකට පැටලෙයිද කියන ප්‍රශ්නයක් තියෙනවානේ ගොඩක් දෙනෙක්ට. ලංකාවත් මේ දෙයට පැටලෙයිද කියන ප්‍රශ්නයක් තියෙනවා. මොකද ඒකට ප්‍රධාන හේතුවක් තමයි ඉන්දියාවේ නරේන්ද්‍ර සිං මෝදි ලංකාවේ හොඳම යාළුවෙක් අපේ ජනාධිපතිතුමා ඒ වගේම ලංකාවට ගොඩක් උදව් කරපු මිනිස්සෙක්. ඒ වගේම පාකිස්තානය අමතක කරන්නත් බෑනේ. මොකද LTT යුද්ධේ කාලේ පාකිස්තානය කියන රට ලංකාවට ගොඩක්ම උදව් කරලා තියෙනවා. ඉතින් එතකොට කෆීර් වලට පයිලට්ලා ඔය විදිහට යුද්ධය අතින් ගොඩක් උදව් කරපු රටක් තමයි පාකිස්තාන කියන්නේ ලංකාවට. ඒ රට අමතක කරන්නත් බෑ. ඉතින් එතකොට මේ රටවල් දෙකෙන්ම උදව් වරගෙන තියෙනවා හිතාගන්න බැරි විදිහට. ඉතින් ඒකේ ප්‍රතිඵලයක් විදිහට අපේ ආරක්ෂක ඇමතිතුමා සහ පාකිස්තානයේ ආරක්ෂකයන් අතර මීටින් එකකුත් තිබිලා තියෙනවා. ඉතින් මේ වගේ ප්‍රතිඵලයක් විදිහට එතකොට මේ දේවල් කෙසේ සිදු වුණත් දැන් රටවල් විදිහට එතකොට මේකට ඇමරිකාව මැදිහත් වෙලා තියෙනවා, චීනය මැදිහත් වෙනවා, එතකොට රෂියන් මැදිහත් වෙනවා. ඔය හැම නායකයෙක්ම එතකොට නරේන්ද්‍ර සිං මෝදිට කතා කරලා තියෙනවා. ඒ වගේම පාකිස්තානට කතා කරලා තියෙනවා මේ නායකින්ට මේ දේ සමතේකටපත් කරන්න. ඉතින් යුද්ධයකට යනවා කියන්නේ ලොකු විනාශයක් නේ. එතකොට ආසියාවට ඇති වෙන ලොකුම විනාශය තමයි. මොකද ඉන්දියාව කියන්නේ නරේන්ද්‍ර සිං මෝදි කියන්නේ ලෝක බලවතුන් අතර ඉන්න එක් නායකයෙක්. එතකොට ඔවුන්ට තියෙන යුද්ධ ශක්තිය ඒ වගේම ඒ තියෙන බලය අතිවිශාලයි. න්‍යෂ්ටික අත්හදා බැලීම් පවා සිදු කරන්න නියමිතයි කියන එක තමයි ඔවුන් කියන්නේ. ඉතින් එතකොට එහෙම වුණාට පස්සේ අපිට මොකද්ද සිදු වෙන්නේ? මේ රටට මොකද්ද සිදු වෙන්නේ කියන ප්‍රශ්නයක් තියෙනවනේ පැහැදිලිවම. ඉතින් එතකොට ඒ වගේම තමයි පාකිස්තානය. පාකිස්තානය කියන්නේ සෙල්ලම් රටක් නෙමෙයි. යුදමය අතින් යම්කිසි ස්ථානයක ඉන්න රටක්. දැන් පාකිස්තානය පැහැදිලිවම කියනවනේ ඉන්දියාවෙන් ගැවුවොත් අනිවාර්යයෙන්ම ගහනවා කියන එක. ඉතින් එතකොට එක රටක්වත් අවතක්සේරුවෙන් හිතන්න බෑ. මොකද හැම රටකම යුදමය ශක්තිය ඕන් වර්ධනය කරගෙන තියෙන්නේ. කොහොම හරි. අපේ රටවල් වල මේ කිසිම දෙයක් වර්ධනය වුණ නැති වුණා. ඒකත් මතක් කරන්න ඕනනේ. දැන් එකම අවුල තියෙන අපේ රටේ මේ කිසිම දෙයක් වර්ධනය වෙන්නේ නැහැ. පවර්ටිය විතරයි. ඒ කියන්නේ දුගී බව විතරයි වර්ධනය වෙන්නේ. හැමදාම. ඒ වර්ධනය වෙන එකම දේ. ඉතින් එතකොට ඒ වාගේ එහෙම සිදුවෙද්දී ඇත්තටම දැන් මොන දේ වුණත් ඒ කියන්නේ දැන් මේ විදියට දැන් නරේන්ද්‍ර සිං මෝදි කියන්නේ අපි ඉස්සෙල්ලා කතා කරා වගේ ලෝක බලවතෙක්. ඉතින් ඔහුටත් යම් කිසි දෙයක් කරන්න පුළුවන් මේ ලෝකයේ තුල. ඉතින් එතකොට ඔවුන් හදාගත්ත දේ ඔවුන්ගේ යුද ශක්තිය ඒ වගේම පාකිස්තානයත් එක්ක හැප්පෙන්නේ ඔවුන් මේ හැම දෙයකටම රෙඩි වෙලා ඉන්නේ. ඉතින් එතකොට මෙතන ඇවිලෙන්න දැන් අද රාත්‍රිය කියන්නේ පිසු රාත්‍රියක් කියලා කියන්නේ ආරච්චි මාර්ග වලින් නිකන් නෙමෙයිනේ. අනිවාර්යෙන්ම පහර දුන්නොත් අනිවාර්යෙන් පාකිස්තානයත් පහර දෙන එක දෙනවමනේ. දෙපාර්ශ්වයෙන්ම රෙඩි වෙලා ඉන්නේ. ඉතින් එතකොට එහෙම වුණාට පසුව අපේ රටවල් වලට මොකද්ද වෙන මේ ඒ කියන්නේ අලාභය. අලාභය කියන්නේ විශාල වශයෙන්. ඒ කියන්නේ දැනටමත් ලෝකේ ගුවන් ගමන. ඒ කියන්නේ පාකිස්තානයේ ඊයේ දැන් ඉන්දියාව තහනම් කරා පෙරේදා කිසිම ගුවන් යානයක් පාකිස්තානට අයිති ඔවුන්ගේ ගුවන් සීමාව තුළ යා නොහැකි තහනම්. එතකොට ඊයේ පාකිස්තානයේ තීරණය කරා ඉන්දියාවේ කිසිම සින්දුවක් පාකිස්තාන ටීවී චැනල් රේඩියෝ චැනල් කිසිම එකක් තුළ විකාශය වෙන්න බෑ තහනම්. ඉතින් එතකොට එහෙම වෙනවා කියන්නේ මේ දේ යුද්ධයකට පෙරළුම් නැතත් ඉදිරියට ඒ රටවල් දෙක අතර තිබුණු ඒ කියන්නේ යම් කිසි ප්‍රමාණයක් හරි තිබුණු පොඩි හරි ප්‍රමාණයක් හරි ඒයි හොඳයිකම තව අවුරුදු ගානකට එහාට නැති වෙලා තියෙන්නේ. යුද්ධයකට ගියේ නැතත්. එතකොට යුද්ධයකට ගියොත් යුද්ධය ඉවර වෙන තාක්කල් මේ ප්‍රශ්නේ ඇති වෙනවා. ඉතින් එතකොට කී දෙනෙක් මෙතන විනාශ වෙයිද? කොච්චර දේවල් කොච්චර දේපල මිනිස් ජීවිත කී දෙනෙක් කොච්චර දේවල් විනාශ වෙයිද? ඉතින් එතකොට මේ ප්‍රශ්නේ මත තමයි මේ ලෝක බලවතුන් මෙතෙන් මැදිහත් උනේ. නමුත් මේ මැදිහත් උනත් ලොකු ප්‍රතිඵලයක් ලොකු ප්‍රගතියක් පේන්න නැහැ.
මොකද මෝදි කියන්නේ තෙරම නායකයෙක්නේ අපි ඉස්සෙල්ලා කතා කරා වගේ. ඔහු කිව්වොත් කීම තමයි. මොකද ඔහුට ලොකු ප්‍රශ්නයක් ඉන්දියාවේ කාශ්මීර ප්‍රාන්තයේ ඔවුන්ගේ වැසියන් 26 දෙනෙක් ඝාතනය කරානේ. ඉතින් එතකොට එතන ප්‍රධානම හේතුව වෙන්නේ ඔවුන් මුස්ලිම්ද හින්දුද කියලා අහලා තමයි වෙඩි තියලා තියෙන්නේ. මුස්ලිම් වෙඩි තියලා නැහැ, හින්දු නම් වෙඩි තියලා තියෙනවා. ඔහුට ඒක තමයි ලොකුම ගැටලුව උතනදී. ඔහු කියන්නේ අනිවාර්යයෙන්ම මේ දේ පරිගැනීමක් විදිහට අනිවාර්යයෙන්ම ඔවුන් කරයි කියන එක තමයි වාර්තා වෙන්නේ. ඉතින් අපි ඇත්තටම බලාපොරොත්තු වෙන්නේ මේ දේ වුණාට පසුව ලංකාවට තියෙන ගොඩක් ෆැසිලිටිස් නැතුව යනවානේ. ලංකාවට තියෙන ගොඩක් පහසුකම් නැතුව යනවා. ඒ වගේම තව දෙයක් තමයි මෙච්චර මේ ඒ කියන්නේ මෙච්චර මේ මෙහෙම දෙයක් සිදු වෙද්දී මොන දේ වුණත් ඒ කියන්නේ ලංකාව විදියට අහක බලාගෙන ඉන්න බෑනේ මොකද රටවල් දෙකම ලංකාව එක්ක හොඳ රටවල් දෙකක්. හැබැයි ඒක වැඩියෙන්ම ඉන්දියාව තමයි ගොඩක්ම සමීප. මොකද ද්විපාර්ශ්වික ගිවිසුම් තියෙනවා එහෙම දේවල්. හැබැයි පාකිස්තානයේ එහෙම ලොකු දේවල් නැහැ අපේ. මොකද අපේ නායකයොත් එහෙම ගිහින් නැහැ. ඒ වගේ දේවල් හැබැයි ඔවුන් LTT කාලේ ඒ කියන්නේ ත්‍රස්තවාදීන් විනාශ කරන්න උදව් කරා. ඉතින් ඒකත් එක ඇරියස් එකක් වෙන්න පුළුවන් ඉන්දියාවට නොකියා කිව්වට මෝදිටත් නේ. ඒකත් එක ඇරියස් එකක් විය යුතුයි. බලමු ඉතින් අපි ඉදිරියට මොකක්ද සිද්ධ වෙන්නේ කියන එක මොන දේ වුණත් අපි ඒ කියන්නේ බලාපොරොත්තු වෙන නිසා ප්‍රාර්ථනා කරන්නේ මේ දේ මේ විදිහටම නිවි යන්න කියන එක. මොකද මේක ලොකු විනාශයක් වෙනවා ඒගොල්ලොත් එහෙම. ඒකත් එක්ක ඔබගේ අදහසත් අනිවාර්යයෙන් යටින් කමෙන්ට් කරන්න කියලා ඉල්ලා සිටිනවා. එහෙනම් ගිහින් එන්න. ජයෙන් ජය. ආදරයෙන් ඉල්ලා සිටිනවා channel එක subscribe කරන්න. ජය.